අයිබෝන් කියලා සාදරයෙන් පිළිගන්නවා මගේ අලුත් YouTube channel එකට. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාගේ laptop එකට නැත්නම් PC එකට කොහොමද හරියටම macOS install කරගන්න කියලා. ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. එහෙනම් වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. හරි ඔයාලා මුලින්ම මෙන්න මේ ෆයිල්ස් හතර ඩවුන්ලෝඩ් කරගන්න ඕන. මේවා ලින්ක්ස් ටික මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් අනිවාර්යයෙන්ම දාන්නම්. මේකේ මුලින්ම තියෙන්නේ macOS ISO ෆයිල් එක. ඊට පස්සේ ඒක ඉන්ස්ටෝල් කරන්න ඕන virtualbox software එක. මේකට ඕන extension එක. මේ අපිට ඉදිරියට අවශ්‍ය වෙන codes ටික අර macOS install කරන්න. මුලින්ම අපි virtualbox software install කරගෙන එමු. හරි මෙතනින් next දෙන්න. next ඔයා මුලින්ම මෙතන අනිවාර්යයෙන්ම C එකේ program files වල තියන්න ඕන. මොකද අපි codes type කරන්නේ C එකට නිසා අනිවාර්යෙන් තියන්න. ඔයා වෙනස් කරත් කමන්නේ. ඒක අපිට මේ පස්සේ code වල edit කරන්න වෙන නිසා. නැත්නම් ඔයා lazy C වලින් install කරනවා. ඊට පස්සේ next දීලා මෙතන next දෙන්න. ඊට පස්සේ yes දෙන්න. normal installation එකක් වගේ යන්නේ. install දෙන්න. හරි finish දෙන්න. හරි ඊට පස්සේ ඔයා virtualbox software එක open කරගන්න ඕන. ඔයා මෙතන files වලට ගිහිල්ලා preferences වලට යන්න. ඒකේ extensions කියන එකට ගිහිල්ලා මම දැන්නමත් install කරලා තිබුණේ ඒක. ඔයා අලුතෙන් install කරා නම් මෙතන add කියන එකට ගිහිල්ලා add new කියන එකට ගිහිල්ලා අර ඔයාගේ extension එකක් install කරගන්න ඕන. හරි ඊට පස්සේ මෙතන install දෙන්න. පල්ලෙහාට අරන් ගිහලා I agree දෙන්න. හරි. මේක installing වෙනවා. හරි ඊට පස්සේ මෙතනින් okay දෙන්න. හරි ඊට පස්සේ මෙතනින් new කියන එකට යන්න. ඊට පස්සේ මෙතනින් ඔයා type කරගන්න ඕන ඔයාගේ දැන් name එක. මෙතනින් ඔයා hi Serilla කියලා type කරන්න ඕන. මේක හරියට මුල් අකුරු capital වලින් type කරන්න ඕන. නැත්නම් අර අපේ codes වලට අවුලක් වෙනවා. අනිවාර්යයෙන්ම hi Serilla කියන එකේ මුල් අකුර capital HIGH space capital S capital S I E double R A. ඊට පස්සේ ඔටෝම version එකත් select වෙනවා. version එක 10.13 high Serilla 64 bit තියෙන එක select වෙලා නැත්නම් select කරගන්න. ඊට පස්සේ එතනින් ආගේ location එක select කරන්නත් පුළුවන්. හරි මම වෙනස් කරන්න යන්නේ location එක. ඒකම තියෙන්න අරනවා. ඊට පස්සේ මෙතනින් next දෙනවා. හරි ඊට පස්සේ ඔයාලට මෙතන RAM එක දෙන්න ඕන. RAM එක ඔයාලට 4GB එකක් තියෙනවා නම් 2GB දෙන්න පුළුවන්. 8GB තියෙනවා නම් 4GB 6GB නැත්නම් 16GB එකක් තියෙනවා 8GB වගේ දෙන්න පුළුවන්. මේකේ අඩුම 2GB වත් තියෙන්න ඕන. අර 4GB RAM එකක් තියෙනවා නම් 2GB දෙන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැතුව පොඩ්ඩක් විතර lag වෙන්න පුළුවන්. ඒ ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. නැත්නම් ඔයාලට ඊට වැඩි RAM එකක් තියෙනවා නම් ඊට අඩු ප්‍රමාණයක් දෙilla මෙතන next දෙන්න. ඊට පස්සේ මෙතනින් create දෙන්න. මෙතනින් ඔයා create කරන්න යන්නේ ඔයාගේ virtual hard disk එක. ඔය files tempat කර. හරි. ඊට පස්සේ මෙතන create කියන එක click කරන්න. හරි ඊට පස්සේ මෙතනින් install VSD virtual hard disk කියන එකට ටික එකක් දාලා ඔයා
next දෙන්න ඕන. ඊට පස්සේ මෙතනින් next දෙන්න dynamical allocated කියන එක ටික් එක තියෙන්න අරිලා next දෙන්න. හරි ඊට පස්සේ මෙතනින් ඔයාලට තියෙන්නේ ඔයාගේ location එක select කරගන්නත් පුළුවන්. තව මෙතන ඔයාගේ storage එක capacity එක select කරන්නත් පුළුවන්. හරි ඊට පස්සේ මෙතන setting එක okay දීලා settings වලට යන්න. හරි ඔයාලා settings click කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ එනවා. ඊට පස්සේ ඒකේ systems කියන එකට යන්න. හරි ඒක ඊට පස්සේ ඔයා මෙතන floppy කියන එකේ tick එක untick කරගන්න ඕන. ඊට පස්සේ processors කියන tab එකට යන්න ඕන. එතන 2 දෙන්න ඕන. හරි ඊට පස්සේ ආනත් අපි motherboard කියන එකට යන්න පුළුවන්. නැත්නම් ඔයා display කියන එකට ගිහිල්ලා මෙතන 128 MB කියන දෙන්න ඕන video memory එක අනිවාර්යයෙන්ම. හරි ඊට පස්සේ ඔයාලට storage කියන එකට යන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයා මෙතනට ඔයාගේ ISO file එක select කරගන්න ඕන. මම මේකේ download link එක පල්ලෙහා description එකේ නැත්නම් comment section එකේ දාන්නම්. ඊට පස්සේ මෙතනින් choose a disk file කියන එක click කරන්න ඕන ඔයා. ඊට පස්සේ අර මම desktop එකේ තියෙන ISO file එක select කරගන්නවා. මේකේ 5GB විතර ISO file එක. ඊට පස්සේ මේක okay click කරන්න ඕන. ඊට පස්සේ ඔයා මේක close කරගන්න. ඊට පස්සේ cmd කියලා type කරලා run as administrator වලින් open කරගන්න. මේකෙදී අපි type කරගන්න යන්නේ ඔයාලට අර කිව්ව codes කියන text file එකේ තිබ්බ codes ටික. ඔයාලට මේක description එකේ දාන්න නැත්නම් file එකක් විදිහට drive එකේ upload කරලා තියන්නම්. ඔයාලට ඔක්කොම codes ටික ඒ file එකේ තියෙනවා. මෙතනින් type කරගන්න ඕන මේක. ඔයාට මේ විදිහට එක type කරගන්න අමාරු නම් මම codes ටික එකේ ඔක්කොම ටික දාලා තියන්නම්. දැන් මම open කරගන්නම් ඒක. ඒක මේ දැන් type කරපු code එකත් ඒකේ තියෙනවා. ඒකේ ඔක්කොම copy කරලා paste කරලා enter press කරාම හරි. දැන් මේ අපි type කරපු එක මේ තියෙන්නේ. මේ ඊළඟට තියෙන්නේ virtual box කියලා code එකක්. ඒකත් ඔයා copy කරගන්න. control C දීලා නැත්නම් ඔයාට copy කරගන්න පුළුවන්. ඊට පස්සේ control V දීලා paste කරගන්න පුළුවන්. ඊට පස්සේ enter press කරන්න. මේ විදිහට හැම එකක්ම මේ විදිහට කරන්න තියෙන්නේ. copy කරන්න ඕන. ඊට පස්සේ command prompt එකට ඇවිල්ලා paste කරලා enter press කරන්න ඕන. ආයෙමත් copy කරන්න ඕන මේ code එක. command prompt එක ඇවිල්ලා paste කරගන්න ඕන. හරි මේකත් copy කරගන්න ඕන. command prompt එකට ඇවිල්ලා paste කරගන්න ඕන. හරි ආයෙමත් ඊළඟ code එකත් ඒ විදිහටම copy කරගන්න. ඊට පස්සේ paste කරලා enter press කරන්න. ඊට පස්සේ මේ අන්තිම code එකත් copy කරගන්න ඕන දැන් අපි. හරි ඊට පස්සේ command prompt එකට ගිහිල්ලා paste කරන්න ඕන. enter press කරන්න. හරි අපේ codes ටික දැන් type කරලා ඉවරයි. close කරගන්න. command prompt එක දැන් අපි ආයෙමත් virtual box එක open කරගමු. හරි ඊට පස්සේ දැන් අපිට ගන්න තියෙන්නේ ඔක්කොම settings හදාගෙන තියෙන. දැන් අපි start කරමු. හරි මෙතන starting virtual machine කියලා පෙන්නනවා. virtual box කියලා පෙන්නනවා.
මේ විදිහට ඔයාලට Apple logo එක පෙන්නනවා. ඒක loading වෙනවා. හරි ඊට පස්සේ මෙතනින් ඔයාලට language එක select කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන next දෙන්න. ඊට පස්සේ ඔයා මෙතන disk utilities වලට ගිහිල්ලා continue දෙන්න. ඊට පස්සේ ඔයා මෙතන show all disk වලට ගිහිල්ලා මෙතනට ගිහිල්ලා erase කරන්න ඕන. ඔයා ඊට පස්සේ මෙතනින් Mac OS කියලා type කරගන්න. නැත්නම් ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. මම දෙන්නේ Mac OS කියලා. ඊට පස්සේ ඔයාලට erase කියන එක click කරන්න. ඊට පස්සේ ඔයා install Mac OS කියන එකට ගිහිල්ලා continue දෙන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පෙන්වන දේ. හරි ඊට පස්සේ මේ වගේ error එකක් පෙන්වනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕන මේක okay click කරන්න ඕන. හරි ඊට පස්සේ ඔයා මෙතන utilities වල උඩ තියෙන terminal එක select කරගන්න ඕන. ඊට පස්සේ ඔයා මෙන්න මේක type කරගන්න date කියන මෙන්න මේක මම codes වල දාන්නම්. ඊට පස්සේ install mac os වලට දීලා continue කරන්න. ඊට පස්සේ මෙතනින් continue click කරන්න. මෙතනින් agree කරන්න. මෙතනින් ඔයාගේ hard disk එක select කරලා install දෙන්න. හරි ඊට පස්සේ මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් install වෙනවා. මම මේක speed කරලා යවනවා. මම ඉතින් type කරගන්නවා password එක. ඊට පස්සේ ඉතින් next දීලා ඊළඟ එකනොත් continue දෙන්න. ඊට පස්සේ මේ විදිහට setting up your Mac කියලා වැටලා මෙන්න මේ විදිහට තමයි ඔයාගේ Mac OS එක install වෙන්නේ. හරි. ඔයාලා හැමෝම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න දැන් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. අදට සුබ දවසක්.